ඉතින් 2020 අවුරුද්දේ තියන්න ඕන වෙන සාමාන්‍ය පෙළ විභාගයේ කොරෝනා වසංගතයේ හින්දා 2020 දෙසැම්බර් නොතියා 2021 මාර්තු මාසේ තමයි තියන්න සිද්ධ වුනේ. ඉතින් එතනින් පස්සේ ඒකේ ප්‍රායෝගික පරීක්ෂණ වලට මොකද වෙන්නේ? ඒකේ රිසල්ට්ස් එන්නේ කවද්ද වගේ තොරතුරු ගැන සාමාන්‍ය පෙළ විභාගයේ ලියපු ළමයි උනන්දුවෙන් හිටියට ඒ ගැන හරි තොරතුරක් තාම ඇවිල්ලා නැහැ. ඉතින් ඒක හින්දා අද අපි කතා කරමු ඒ ගැන. යමු වීඩියෝ එකට. ඉතින් 2021 අවුරුද්දේ තියපු මේ සාමාන්‍ය පෙළ විභාගයේ සමහර ළමයින්ට මේ වෙද්දි සම්පූර්ණයෙන් ඉවර වෙලා තියෙන්නේ. එයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව වෙන මොකක් හරි දෙයකට එහෙම නැත්නම් තමන් උසස් පෙළ කරන විෂය ධාරාවකට ફોකස් කරගන්න අවස්ථාව හම්බ වෙලා තියෙනවා. හැබැයි තවත් ළමයි පිරිසක් ඉන්නවා මේ විභාගය සම්පූර්ණයෙන්ම ඉවර වෙලා නැති. ඉතින් අන්නේ ළමයි තමයි 21 සාමාන්‍ය පෙළ කරද්දි තමන්ගේ සෞන්දර්ය විෂය විදියට සංගීතය, නැටුම්, ඒ වගේම නාට්‍ය රංග කලාව වගේ තෝරගත්ත ළමයි. ඉතින් මේ ළමයින්ට මේ විෂයන් වලට අදාළව ප්‍රායෝගික පරීක්ෂණ තියෙනවානේ. ඉතින් මෙන්න මේ ප්‍රායෝගික පරීක්ෂණ කරන්න තාම දින වකවානුවත් නියම වෙලා නැහැ. ඉතින් ඒ ප්‍රායෝගික පරීක්ෂණ තියනකම් කාගේවත් රිසල්ට්ස් නිකුත් කරන්න විදියකුත් නැහැ. ඉතින් ඔන්න ඔය ප්‍රශ්නේ ගැන අපි හැමෝටම ප්‍රශ්න තියෙනවා වගේම පහුගිය 21 වෙනිදා තිබිච්ච මාධ්‍ය සාකච්ඡාවකදී GL පිරිස් ඇමතිතුමාගෙනුත් මාධ්‍යවේදියෙක් ප්‍රශ්න කළා. ඉතින් අපි බලමුකෝ මේ වීඩියෝ එක ඉස්සෙල්ලාම. My second question is then we have concluded GCV O-level examination was concluded almost 3 months ago. But the practical tests were not yet conducted. Then I wonder what's the plan to hold the practical test and when we'll be able to release results. Thank you. With regard to the O-level examinations and the release of results, now these are all not easy things to do. Now you will remember that when we conducted the A-level examination, 362,000 students sat for it. The O-level exam, the number sitting was 620,000 students sat for the O-level exam. We were making arrangements for the results to be released as soon as possible, but unfortunately there is an inevitable delay because of the COVID-19 situation. But we are very conscious of the need to have these results released as early as possible in order to ensure that there is no interruption from O-level to A-level and then from the A-level for students to enter the university. ඉතින් මේ වීඩියෝ එක බලුවා නම් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති තාමත් අමාත්‍යාංශයටවත් එහෙම නැත්නම් ඇමතිතුමාටවත් අයිඩියා එකක් නැහැ මේක කවද ඉවර වෙයිද, කවද මේ ප්‍රැක්ටිකල් ටෙස්ට් තියන්න පුළුවන් වෙයිද කියලා. ඉතින් එතනින් අපිට ගන්න තියෙන නිගමනය තමයි කවදා හරි ප්‍රායෝගික පරීක්ෂණ තියපු දවසක තමයි මේ රිසල්ට්ස් අපිට හම්බ වෙන්නේ. ඉතින් එතකොට අපි සාමාන්‍ය පෙළ ලියපු ළමෙක් නම් ඔයා එහෙම නැත්නම් සාමාන්‍ය පෙළ ලියලා ඉවර කළා දැන් සෞන්දර්ය විෂයන් වල ප්‍රායෝගික පරීක්ෂණ එනකන් බලාගෙන ඉන්න කෙනෙක් නම් ඔයා මොකද්ද කරන්න ඕනි මේ ඔයා ගෙදර ඉන්න කාල පරිච්ඡේදය ඇතුලේ. ඉතින් මෙතෙන්දී ඕගොල්ලන්ට එන පළවෙනිම ප්‍රශ්නේ තමයි තාම O-level ඉවර නැහැ. ඉතින් O-level ඉවර වෙලා මේ ප්‍රැක්ටිකල් ටෙස්ට් තියලත් ඉවර වුණාට පස්සේ තමයි මොකක් හරි ගැන බලන්න ඕනි කියන අයිඩියා එක. හැබැයි ප්‍රායෝගික පරීක්ෂණ තියනකම් කියලා මේක සමහර විට මෙහෙම වෙන එකක් නෑ. හැබැයි හිතන්නකෝ මේ தත්ත්වය දිගටම දරුණු වෙලා ප්‍රායෝගික පරීක්ෂණ තියන්නේ නැති තැනකට આવොත් එimhe ඔයා ඒ බලාගෙන ඉන්න කාලෙත් සෑහෙන අපරාධ වෙනවා. ඉතින් මෙන්න මේ ප්‍රායෝගික පරීක්ෂණ තියනකම් ඒ වගේම මේ කොරෝනා වසංගතය අවම වෙලා යනකම් මේ ගෙදෙට්ට වෙලා ඔයා ඉන්න කාලේ ඔයාට ලොකු ඔපචුනිටි එකක් කරගන්න ඔයාට පුළුවන්කම තියෙනවා. ඉතින් ප්‍රධානම කාරණය තමයි දැන් ඔයා සාමාන්‍ය පෙළ විභාගයේ රිසල්ට්ස් ආවට පස්සේ උසස් පෙළ විෂයන් තෝරගන්න හිතාගෙන ඉන්න ළමයි ඇතිනේ. මේ වෙද්දි සමහර ළමයි උසස් පෙළ විෂයන් තෝරගෙන සමහර ඔන්ලයින් ක්ලාස් වලට සහභාගී වෙන අයත් ඇති. ඒ වගේම තවත් සමහර අය ඇති මම රිසල්ට්ස් ආවට පස්සෙම උසස් පෙළ විෂයන් තෝරගන්නවා කියලා හිතාගෙන ඉන්න අය. හැබැයි ඔයාලට පුළුවන්කමක් තියෙනවා උසස් පෙළ විෂයන් තෝරගන්නවා කියද්දි ඔයාගේ ඔළුවේ අයිඩියා එකක් ඇතිනේ. එක්කෝ මම මැත්ස් කරනවා. එහෙම නැත්නම් මැත්ස් එක IT කරලා පොදු විෂය ධාරාව කරනවා. එහෙම නැත්නම් මම කොමර්ස් කරනවා. කොමර්ස් වල බිස්නස් ස්ටඩි වෙනුවට ICT කරනවා. එහෙම නැත්නම් මම ටෙක්නොලොජි කරනවා. ටෙක්නොලොජි වලින් බයෝ සිස්ටම් ටෙක්නොලොජි එක ICT කරනවා. එහෙම නැත්නම් ඉන්ජිනියරින් ටෙක්නොලොජි එක ICT කරනවා වගේ ඔයා දැන් ඔළුවේ චූටි අයිඩියා එකක් ඇති මෙන්න මේ දෙකෙන්. එහෙම නැත්නම් මම මැත්ස් කරනවද ටෙක්නොලොජි කරනවද? එහෙම නැත්නම් මම ඇග්‍රි කරනවද? එහෙම නැත්නම් බයෝ සිස්ටම් කරනවද වගේ ඔළුවේ පොඩි ඔයා තෝරගන්න සෙට් එකක් ඇතිනේ. ඉතින් ඔයාට මෙන්න මේ කාලේ පුළුවන් ඔය සෙට් එක තෝරගන්න පාවිච්චි කරන්න. ඒ කියන්නේ සෙට් එක හරියටම තෝරගන්න නෙමෙයි. ඒ ඔයා හරියටම තෝරගන්න ඔයාගේ සාමාන්‍ය පෙළ ප්‍රතිඵලයත් ඔයාට බලපානවනේ. ඔයාට පුළුවන් මේ දවස්වල සෑහෙන ගුරුවරු ප්‍රමාණයක් මේ අදාළ විෂයන් වලට ඔන්ලයින්
පන්ති තියෙනවා. ඉතින් මේ පන්ති ගොඩක් වෙලාවට සමහර පන්ති නොමිලේ තියෙනවා. මොකද ගුරුවරයාට අර ළමයින් අඳුර ගන්න සහ ළමයින්ට ගුරුවරයව අඳුර ගන්න ඕන වෙන හින්දා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් කමක් තියෙනවා Facebook එකේ ඉන්නවා නම් එහෙම නැත්නම් YouTube එකේ ඉන්නවා නම් ඒ වගේම social media WhatsApp group වලින් මේ share වෙන online පන්ති කිහිපයකට ගිහිල්ලා මේ විෂයේ පරිමිතිය පොඩ්ඩක් බලා ගන්න. ඒ කියන්නේ A level ICT ඉගෙන ගන්නවා නම් මොනවද පළවෙනි පාඩම් වල උගන්වන්නේ? ඒ වගේම engineering technology නම් මොනවද මේකේ තියෙන්නේ? වගේ දේවල් ගුරුවරු විෂය පටන් ගන්න කලින්ම ඕගොල්ලන්ට උගන්වනවානේ. ඉතින් අන්න ඒ දේවල් බලන්න පුළුවන්. ඒ වගේම තවත් ඔයාලට පුළුවන්කමක් තියෙනවා ni.lk කියන වෙබ්සයිට් එකට ගියා නම් ඔයා මේ තෝරගන්න බලාපොරොත්තු වෙන විෂයන් වල විෂය නිර්දේශය සහ ගුරුවත් පොත් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට අන්න ඒවා කියවලත් පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන්. මේ විෂය මම ආස දේවල් මෙන්න මේවා තියෙන්නේ. මෙන්න මේ කොටස් තමයි මට මේ විෂය ඉගෙන ගත්තොත් අමාරු වෙන්නේ කියලා. ඉතින් එතකොට ඔයාලට විෂයන් ගැන ඔයා තෝරගන්න විෂයන් දැන් හිතන්නකෝ ඔයා විෂයන් 5ක් විතර හිතාගෙන ඉන්නවා. ඕකෙන් 3යිනේ ඔයාලට කරන්න හම්බෙන්නේ. ඉතින් අන්න ඒ විෂයන් ගැන ඔයාලට පොඩි අයිඩියා එකක් තියෙනවා. එතකොට සාමාන්‍ය පෙළ රිසල්ට්ස් ආවට පස්සේ ඔයාලට පුළුවන්කමක් තියෙනවා තීරණය කරන්න මොකද්ද ඔයා තෝරගන්න විෂය කියලා. ඒ වගේම මේ කාලය මේ බලාගෙන ඉන්න කාලේ ඔයාලට පුළුවන් ඔයා වෙනුවෙන් ආයෝජනය කරන්නත්. ඒකට ඔයාලට පුළුවන් ඔන්ලයින් කෝස් එකක් කරන්න. එහෙම නැත්නම් අලුතෙන් මොන හරි YouTube එකේ ඉගෙන ගන්න පාවිච්චි කරන්න. ඉතින් ඔයා ඔන්ලයින් කෝස් එකක් කරනවා නම් ඔයාලට පුළුවන්කමක් තියෙනවා මම පළලා description එකේ link එක දාලා තියන්නම්. dreampus.com වගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඒකේ තියෙන එක්ක ඔයාට අනාගතයට උදව් වෙන මොන හරි ව්‍යාපාරයක් කරන්න අවශ්‍ය වෙන. එහෙම නැත්නම් අන්තර්ජාලය හරහා මුදල් හම්බ කරන්න පුළුවන් වෙන විදිය කෝස් එකක් කරලා ඒ ගැන දැනුම ලබා ගන්න. ඉතින් එතෙන්දී සර්ටිෆිකේට් එකකුත් ඔයාට හම්බ වෙනවානේ. එහෙමත් නැත්නම් ඔයාට පුළුවන්කමක් තියෙනවා dreampus.com වගේම වෙබ්සයිට් එකකින් ඔයාගේ අනාගතයේ CV එකට ඇඩ් කරන්න පුළුවන් ක්වොලිෆිකේෂන් එකක් වෙන Microsoft Office වගේ කෝස් එකක් කරන්න. ඉතින් ඉස්සරහට යද්දී ඔයා A level කරද්දී වගේම ඔයා කැම්පස් එකකට යද්දී එහෙම නැත්නම් ඔයා ජොබ් එකක් කරන්න ගියත් මේ Microsoft Office වගේ කෝස් එකක් කරලා තියෙන එක සෑහෙන වැදගත් වෙනවා වගේම මේක ඔයාගේ CV එකට ඇඩ් කරන්න පුළුවන්කමක්. ඉතින් මම මෙන්න මෙතන උඩින් YouTube කාඩ් එකක් දාලා තියෙනවා. ඒකේ කතා කරනවා මේ Microsoft Office course එක ගැන සම්පූර්ණයෙන්ම. ඉතින් මෙන්න මේ Office course එක කළොත් එහෙම ඔයාට පුළුවන්කමක් තියෙනවා ඔයාගේ CV එකට මේ qualification එක ඇඩ් කරගන්න. ඒ වගේම ඔයාට කරන්න තියෙන දේවල් පහසු කරගන්න වගේම ඔයා කවදාරි අනාගතයේ රස්සාවකට යද්දී කැම්පස් එකට යද්දී මේ qualification එක ඔයාට සෑහෙන්න ඕනේ වෙනවා. ඉතින් ඒකින්ද මේ වීඩියෝ එක ඔයා බැලුවා නම් consider කරලා බලන්න මම අර කියපු කාරණා ගැන ඔයා වෙනුවෙන් ආයෝජනය කරන්න කාලේ ඒ වගේම ඔයා මොනවද කරන්න A level stream එක එහෙම නැත්නම් මොනවද කරන්න ඕනි course එක එහෙම නැත්නම් මොනවද තෝරගන්න විෂයන් වගේ දේවල් තීරණය කරන්න මේ කාලේ පාවිච්චි කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාට දැනගන්න හම්බෙයි මේ ප්‍රායෝගික පරීක්ෂණ ගැන මේ කොරෝනා තත්ත්වය සමනය වෙලා ගියාට පස්සේ. ඉතින් එන බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. ඔයා සාමාන්‍ය පෙළ කරලා ඉවර වෙලා ගෙදරට වෙලා ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම ඔයා මේ ප්‍රායෝගික පරීක්ෂණ වලට ලෑස්ති වෙලා දින්නේ. එහෙම නැත්නම් ප්‍රායෝගික පරීක්ෂණ තියන්නේ කවදා වෙයි කියලා ඔයා හිතනවද? එහෙම නැත්නම් ඔයාට මේ ගැන තියෙන ඕනිම අදහසක් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් බොහොම ස්තුතියි කියනවා ආයිත් මේ වීඩියෝ එක බලුවට. තවත් මේ වගේ වීඩියෝක් අරගෙන ඉක්මනට මෙන්නම්.